MCCB එහෙමත් නැත්නම් MCCB moulded base circuit breaker අපි යමු වීඩියෝ එකට. MCCB අධිධාරා ආරක්ෂක ස්විචය එහෙමත් නැත්නම් මේන් ස්විච් ගණයට වැටෙන MCCB කතා කරමු. MCCB ගැන MCCB ගැන කතා කරන්න ඉස්සෙල්ලා අපි MCB එකක් ගැන බලමු. MCB භාවිතා කරන්නේ ඇම්පියර් 100ට අඩු අගයන් සඳහා. මේකේ කන්ටැක්ට් පරතරය වෙන්නේ ඇම්පියර් 18ට අඩු. ටිපින් ටයිම් එකයි ඇම්පියර් රේන්ජ් එකයි වෙනස් කරන්න බෑ. අඩු ධාරා සඳහා තමයි සුදුසු වන්නේ මේ MCB. හරි, අපි දැන් බලමු MCCB එකයි MCB එකයි තියෙන වෙනස. MCCB වැඩි ධාරා ආරක්ෂක සඳහා භාවිතා කරන්නේ. ඒ කියන්නේ ඉහළම ඇම්පියර් භාවිතයට සුදුසු වෙනවා. ඇම්පියර් 10 සිට 2500 වැනි ඇම්පියර් ප්‍රමාණයක් දක්වා මේක භාවිතා කරනවා. කන්ටැක්ට් පරතරය වෙන්නේ ඇම්පියර් 10000 ඇම්පියර් 20000 වගේ ඉහළ අගයන්. ටිපින් ටයිම් එකයි ඇම්පියර් රේන්ජ් එකයි වෙනස් කර ගන්න පුළුවන් අපිට මේ MCCB එකේ. අපි දැන් බලමු MCCB එක ෆිට වෙන්නේ මොන අවස්ථාවේදීද කියලා. එක මැනුවල්, දෙක මැග්නටික්, තුනම තර්මල් විදිහට තමයි අපිට සලකන්න වෙන්නේ. මැනුවල් කියන්නේ මේකේ තියෙන මූණතේ පොඩි බටන් එකක්. ඒක ඔබලා අපිට පුළුවන් මැනුවල් ට්‍රිප් කරගන්න. දෙවෙනියට අපිට පුළුවන් වෙන්නේ තර්මල් ට්‍රිප් එක. මේක MCCB එකේ ධාරිතාව වැඩි වෙලා බයිමෙටල් එක රත් වෙලා ඒ තුලින් ට්‍රිප් වෙනවා. තුන්වෙනි එක තමයි මැග්නටික් ට්‍රිප් එක. මේ මැග්නටික් ට්‍රිප් එක වෙන්නේ ෂෝට් සර්කිට් වීම හා CT සවි කරලා තියෙන සන් කොයිල් වලින්. සන්ට් එකක් කියන්නේ මැග්නටික් කොයිල් එක. අපි ඒකට විදුලිය ලබා දුන්නාම තප්පර කිහිපයකට ඒක මැග්නටික් වෙනවා. ඒ මැග්නටික් වෙන අතරදී එතන තියෙන මෙකැනිසම් කොටස ක්‍රියාත්මක වෙලා MCCB එක ට්‍රිප් කරගන්න තමයි අපි මේ කොටස යොදාගන්නේ. ඉතින් අපිට මේ සන්ට් එකක් පාවිච්චි කරලා MCCB එක දුරස්තව පාලනය කරන්න පුළුවන්. එමර්ජන්සියක් සඳහා පාවිච්චි කරන්න පුළුවන්. විදුලියේ සිදුවන අඩු වැඩි වීම සඳහා පාවිච්චි කරන්නත් පුළුවන්. මේ සන්ට් එකේ විශේෂත්වය තමයි MCCB එක ඉක්මනින් අපිට ට්‍රිප් කරගන්න පුළුවන් හැකියාව. අපි අර කලින් කතා කරපු තර්මල් විදිහට වැඩ කරනකොට MCCB එක ට්‍රිප් වෙන්න යම්කිසි කාලයක් ගත වෙනවා. ඒ කියන්නේ MCCB එකේ ඇම්පියර් එක රේන්ජ් එක වැඩි වුණාට යම්කිසි කාලයක් අරගෙන තමයි මේ බයිමෙටල් එක රත් වෙලා MCCB එක ඕෆ් වෙන්නේ. MCCB එකක් පරිබතයකට සම්බන්ධ කරනකොට MCCB එක තෝරගන්නකොට මෙන්න මේ කරුණු ගැන නම් විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න ඕනේ. මුලින්ම බලන්න ඕනේ අපි භාවිතා කරන විදුලියට ගැලපෙනවද කියලා. වෝල්ටේජ් 400ට ගැලපෙනවද කියලා. දෙවෙනි එක අපිට අවශ්‍ය ඇම්පියර් ප්‍රමාණය. තුන්වෙනි එක බේකින් කරන්ට් කැපැසිටි එක. තුන්වෙනි එක මේ අපි තෝරගන්න MCCB එකේ පෝල්ස් ගන්න. පහ සන් ට්‍රිප් එකක් තියෙනවද නැද්ද කියලා. 6 ඔක්සිලරි කන්ටැක්ට්. මෙතනදී ඔයාලට දකින්න හම්බෙන පෝල්ස් කියලා එකක්. මේ පෝල්ස් කියන්නේ MCCB එකේ තියෙන කන්ටැක්ට් පොයින්ට් ගන්න. 2 පෝල් කියන්නේ ඒකේ නිව්ට්‍රල් එකයි බේස් එකයි විතරයි යවන්න පුළුවන්. ඇම්පියර් 63 වගේ දක්වා තමයි මේ 2 පෝල් MCCB තියෙන්නේ. පෝල්ස් 3යි කියන්නේ ඒක කන්ටැක්ට් පොයින්ට් 3ක් තියෙනවා කියන එක. අපිට පුළුවන් මේකේ 3 ෆේස් විතරක් භාවිතා කරන්න. එතකොට අපි මේ අවස්ථාවේදී නිව්ට්‍රල් එකක් භාවිතා කරනවා නම් මේ නිව්ට්‍රල් එක මේ බේකරේ හරහා ඕෆ් වෙන්නේ අපිට ඩිරෙක්ට් තමයි සැපයුම ලබා දෙන්න වෙන්නේ. මං හිතන්නේ දැන් ඔයාලා දන්නවා 4යි කියන්නේ මොකක්ද කියලා. පෝල් 4යි කියන්නේ නිව්ට්‍රල් එකත් ඇතුළුව ෆේස් තුනම අපිට කන්ටැක්ට් පොයින්ට් 4ක් විදිහට ඕෆ් කරගන්න ඔන් කරගන්න පුළුවන්. ඒක තමයි පෝල් කියන්නේ. අපි MCCB එකක් සවි කරනකොට අපිට පුළුවන් සන් කොයිල් එක ඇතුව හෝ නැතුව සවි කරන්න. සන් කොයිල් එකක් නැති වුණා කියලා මෙතන ගැටලුවක් නැහැ. සන් කොයිල් ප්‍රොටෙක්ෂන් එක නොමැති අවස්ථාවේදී අපිට පුළුවන් තර්මල් ප්‍රොටෙක්ෂන් එක ලබා ගන්න. මෙන්න මේ පෙන්නන ඇඩ්ජස්ට්මන්ට් තුන අඩු වැඩි කිරීම මගින්.
මෙතන මේ ඊතලයෙන් ඔයාලට පෙන්නේ පළවෙනි ඊතලයේ තියෙන්නේ මේ MCCB එක ඇම්පියර් 400 MCCB එක. ඒක ඇඩ්ජස්ට් කරගන්න අපිට පුළුවන් ඇම්පියර් 200 සිට 400 දක්වා. දෙවෙනි ඊතලයෙන් ඔයාලට පේනවා IR කියලා එකක්. මේ IR කියන්නේ මේක 0.5 සිට 1 දක්වානේ කරකවන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට මේකේ 1 කියන්නේ ඇම්පියර් 400යි. 0.5 කියන්නේ ඇම්පියර් 200යි. අපිට එතනිනුත් පුළුවන් මේ ඇම්පියර් රේන්ජ් එක අඩු වැඩි කරගන්න. ඊළඟ සර්කල් එකේ අපිට පේනවා තවත් ඇරෝ එකක් තියෙනවා. මේ ඊතලෙන් අපිට පේන්නේ ටයිම් එක. අපිට පුළුවන් ඒක අපි සඳහන් කරලා තියෙන්නේ TL කියලා. මෙතන තියෙන තප්පර. මේක බයිමෙටල් එක රත් වෙච්චාම ඇම්පියර් 400ට එහා ගියොත් කොච්චර ප්‍රමාණයකින්ද කොච්චර ටයිම් එකක් ගිහිල්ලාද මේක ඕෆ් වෙන්නේ. මේක තමයි මේක අදහස. අපිට පුළුවන් තප්පර 12 සිට තප්පර 150 දක්වා ඇඩ්ජස්ට්මන්ට් එකක් ලබා ගන්න. ඊළඟට අපි බලමු MCCB අපි මොනවටද භාවිතා කරන්න කියලා. අපිට සාමාන්‍යයෙන් නිවසක් තුළ නම් MCCB භාවිතා කරන්න තියෙන හැකියාව බොහෝ දුරට අඩුයි. මහා පරිමාණයෙන් ගොඩනගන ලද වෙළඳ ගොඩනැගිලි, නිවාස සංකීර්ණ, ලිෆ්ට්, ලයිටින් වගේ දේවල් වලට මේ MCCB භාවිතා කරන්න හැකියාව තියෙනවා. අපිට බොහොමයක් MCCB දකින්න හම්බෙන්නේ කර්මාන්තශාලා තුළදී. එහෙමත් නැත්නම් මහා පරිමාණයෙන් ක්‍රියාත්මක කරන විදුලියෙන් ක්‍රියාත්මක යන්ත්‍රවලදී සහ මෝටර පාලන පද්ධතිවල. අපිට හැකියාව තියෙනවා PFR එහෙමත් නැත්නම් පේස් පෙලර් රිලේ, EFR එහෙමත් නැත්නම් එර්ත් ෆෝල්ට් රිලේ හරහා සන් කොයිල් එක ක්‍රියාත්මක කිරීමෙන් MCCB එක කන්ට්‍රෝල් කරගන්න. මෙතනදී වෙන්නේ විදුලියේ සිදුවන වෙනස්කම් හඳුනාගෙන ඊට සමානව MCCB එක ට්‍රිප් කර ගැනීම. උදාහරණ විදිහට අඩු විදුලි සැපයීම, වැඩි විදුලි සැපයීම, සමාන නොවන සැපයීම, ෆේස් මාරු වීම, පවර් ෆැක්ටර් අසමන්තා, ෆේස් එර්ත් වීම වැනි දේවල් සලකන්න පුළුවන්. MCCB එක තුල ඔක්සිලරි කන්ඩක්ටර් තියෙනවා. අපිට මේ ඔක්සිලරි කන්ඩක්ටර් අපේ වයරින් එකේ වෙනත් දෙයකට හෝ එහෙම නැත්නම් MCCB එක ඔන් තත්ත්වයේ හෝ ඕෆ් තත්ත්වයේ තියෙනවද කියලා දැනගන්න ඉන්ඩිකේටරයක් භාවිතා කරන්නත් මේ ඔක්සිලරි කන්ඩක්ටර් භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඔයාලට දැන් තේරෙනව නේද මේ MCCB එකක් කියන්නේ සාමාන්‍ය මේන් ස්විච් එකක් නොවන වගේ. MCCB එකයි MCB එකයි වෙනස. එහෙමනම් අදට මෙතනින් මම වීඩියෝ එක නතර කරනවා. මම හිතනවා MCCB ගැන සියලු දෙනාටම හොඳ දැනුමක් ලැබෙන්න ඇති කියලා. ඉතින් මෙවැනි වීඩියෝ නරඹීමට මාත් එක්කලම එකතු වෙලා ඉන්න. channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් යාළුවනේ ගිහින් එන්නම්. සියලු දෙනාටම සුබ දවසක් වේවා.